අඟල් 4 තර්මල් ට්‍රාන්ස්ෆර් ප්‍රින්ටර් ලේබල් එකේ හැඳින්වීමේ වීඩියෝ එකක් තමයි ඔයගොල්ලෝ මේ දකින්නේ. මේ ඇවිල්ලා ඔයගොල්ලන්ට ලැබෙන ප්‍රින්ටර් එක සහ ඒකට ලැබෙන උපාංග ටික තියෙන්නේ. ඒ වගේම මේකේ තියෙන මේ හැඳින්වීමේ වීඩියෝ එක අපේ සම්පූර්ණයෙන්ම තියෙන වීඩියෝ ලෙසන්ස් එකෙන් ගත්ත වීඩියෝ කොටස් එකතු කරලා තමයි මම පොඩි මේ හැඳින්වීමේ වීඩියෝ එකක් හදලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති අපි ඒ තර්මල් ප්‍රින්ටර් එක ඕපන් කරන තැන ඉඳලා ඒකට ලේබල් එකක් දාන තැන ඉඳලා ඒ සියලුම දේවල් අපි විස්තරාත්මකව කියලා දෙනවා. මේ ඒකෙන් ගත්තු එක්ස්ට්‍රැක්ට් කරගත්තු වීඩියෝස් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන්නේ ලේබල් එකක් නිසියාකාරව දාගන්න හැටි. ඒ ලේබල් එක නිසියාකාරව දාගත්තයින් පස්සේ මේක ලේබල් එකක් දාලා ඩිරෙක්ට්ලි වදින්නේ නෑ. මොකද මේක තර්මල් ට්‍රාන්ස්ෆර් ප්‍රින්ටර් එකක්. මේකට ඒ ලේබල් එකට අදාළ රිබන් එකක් දාන්නත් ඕනේ. එතකොට මේ රිබන් එක දාන හැටි තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් පේන්නේ. ඉතින් අපි කියනවා වීඩියෝ එකේ ඒ රිබන් එක කොයි විදිහටද රැප් කරගන්නේ, ඒ කියන්නේ හරි විදිහට කොතැනටද මේක දාගන්නේ, මොන ඩිරෙක්ෂන් එකටද ඒ රිබන් එක දාන්න ඕන කියන එක අපි පෙන්නුම් කරලා දීලා තියෙනවා. හරි විදිහට ලේබල් එකයි රිබන් එකයි දාගත්තයින් පස්සේ ඊට පස්සේ අපි දෙන ෆ්‍රී ඇප් එක, එහෙම නැත්නම් ෆ්‍රී සොෆ්ට්වෙයාර් එක, අපි ඇප් එකකුත් දෙනවා සොෆ්ට්වෙයාර් එකකුත් දෙනවා. ඒ දෙකම පාවිච්චි කරලා කොයි විදිහටද ඔයගොල්ලන්ගේ ලේබල් ඩිසයින් කරගන්නේ කියන හැටිත් අපේ වීඩියෝස් වල තියෙනවා. මේ ඒ විදිහට කරන ලෙසන්ස් එකකින් ගත්තු පොඩි කොටසක් තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ලේබල් එක මුලින්ම අපි මෙෂර් කරගන්නවා ප්‍රින්ට් එක ගන්න එක. ඒකේ දිග පළල අනුව තමයි අපි ඒ ලේබල් එකේ සයිස් එක මේ ඇප් එකට දෙන්නේ. ඒ දුන්න සයිස් එකට ගත්තු ඇප් එකේ ඊට පස්සේ අපි දැන් ප්‍රින්ට් එකක් හරි විදිහට ලේබල් එක සකසා ගත්තයින් පස්සේ අපි දෙනවා ප්‍රින්ට් එකක්. මේ ප්‍රින්ට් එක එන විදිහ තමයි මේකේ පෙන්නුම් කරන්නේ. මේ ඇවිල්ලා ලේබල් එකක් කොහොමද ප්‍රින්ට් වෙලා එන්නේ කියන හැටි තමයි ඔයගොල්ලෝ මේ දකින්නේ. ඉතින් මේකෙන් ලේබල් විතරක් නෙමෙයි ඔයගොල්ලන්ට ජුවෙලරි ෂොප් වලට අදාළ ජුවෙලරි ලේබල් වුණත් අරගන්න පුළුවන්. දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ ඒ වගේ ජුවෙලරි ෂොප් එකකට ප්‍රයෝජනට ගන්න පුළුවන් වෙන විදිහට ජුවෙලරි ලේබල් කොහොමද ඩිසයින් කරගන්නේ කියන එක. ඉතින් මේකේ විවිධ ආකාරයේ ව්‍යාපාරවලට අවශ්‍ය වෙන ලේබල් එක එක ජාතියේ ලේබල් ඩිසයින් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ ජුවෙලරි ලේබල් ජුවෙලරි ෂොප් වල අයට, ඒ වගේම ෆැන්සි ෂොප්ස් වගේ කරන අයට, ඔය ලවර්ස් ෂොප් වගේ කරන අයට බොහොම වැදගත් වෙනවා ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට්ස් වල මේ වගේ ප්‍රයිසස් ටැග් ගහන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් මේක ප්‍රයෝජනට ගන්න ටෙක්ස්ටයිල් වලට, ඒ කියන්නේ ක්ලෝතිං ලේබල් ගහන්නත් පුළුවන්. ඒවට කියනවා වොෂ් කෙයාර් ලේබල් කියලා. ඔයගොල්ලන්ට මේ පේන්නේ වොෂ් කෙයාර් ලේබල් ගහන හැටි. ඔයගොල්ලෝ දැකලා ඇති අර ඩෙනිම් වල පිටිපස්ස වගේ තියෙනවා එක එක සයිසස් පෙන්නුම් කරලා ගහන හැටි. ඉතින් මේ ඒ වගේ දිග රෝල් එකක් පාවිච්චි කරලා කොහොමද මේකෙන් ප්‍රින්ට්ස් ගන්න කියන එක තමයි මේ පේන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති කොච්චර ස්පීඩ් එකෙන් එකපාර ලේබල් කීපයක් එක ක්ෂණිකයෙන් ප්‍රින්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ අපි බලමු තව වීඩියෝස් කීපයක් මේක මොන මොන ව්‍යාපාරවල කොයි විදිහේ ලේබල් ප්‍රින්ට් කර ගැනීමට යොදා ගැනීමේ හැකියාවක් තියෙනවද කියන එක ගැන. මේ ඔයගොල්ලන්ට පේන්න තියෙන්නේ මැට් සිල්වර් කියන එක ප්‍රින්ට් වෙන හැටි. ඔයගොල්ලෝ දැකලා ඇති ඉලෙක්ට්‍රොනික බඩු පිටිපස්සේ මේ වගේ සිල්වර් කලර් ලේබල් ගහලා තියෙනවා. ඒවා මේකෙන් ප්‍රින්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ ගෝල්ඩ් කලර් ලේබල් ප්‍රින්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මේක බ්ලැක් බැක්ග්‍රවුන්ඩ් එකේ ගහන්න පුළුවන්. කළු පාට කොලේ ස්ටිකර් එක හැටියට අරගෙන රිබන් එක රත්තරන් පාට එක ගත්තන් පස්සේ මේ විදිහට ප්‍රින්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ ට්‍රාන්ස්පේරන්සි එක වුණත් ලේබල් එක පාවිච්චි කරලා ගෝල්ඩ් කලර් රිබන් එක පාවිච්චි කරලා මේ විදිහේ ලේබල් ගහ ගන්න පුළුවන්. එතකොට ට්‍රාන්ස්පේරන්ස් විදිහට ලස්සනට මේ විදිහට උපකරණ වල ගහන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලෝ දැකලා ඇති සමහරලාට ටෙක්ස්ටයිල් වල ගොඩක් වෙලාවට ටැග්ස් ඕන වෙනවා. අන්න ඒ ටැග්ස් වලටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඝනකම කාඩ්බෝඩ් වගේ තමයි ඒක ප්‍රින්ට් වෙන්නේ. මේ ඔයගොල්ලෝ දකින්නේ රිස්ට් ලේබල් මුද්‍රණය කරගන්න හැටි. එතකොට මේවා සාමාන්‍ය මෙඩිකල් වලට, ඒ වගේම තමයි සමහර ආයතන වල ඔය ෆන්ක්ෂන් වලට වගේත් පාවිච්චි කරනවා රිස්ට් ලේබල්. ඒ වගේ දේවල් වලට මේක පාවිච්චි කරගන්න පුළුවන්. ඒ කියන්නේ බාකෝඩ් එකක් වගේ දීලා ඒ අත වගේ ස්කෑන් කරගන්න මේ වගේ ලේබල් පාවිච්චි කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි රිබන්ස්, එක එක වර්ණ වල රිබන්ස් මුද්‍රණය කරගන්න පුළුවන්. ඔය ක්‍රිස්මස් එකට, ඊට පස්සේ බර්ත්ඩේ වලට, එක එක ඇනිවර්සරි වලට, බුක් මාක් වලට, ඔය වගේ දේවල් වලට තමුන්ගේම ඩිසයින් එකක් මේවා කරලා මේ වගේ එක එක පාට පාට රිබන් වල මේක ප්‍රින්ට් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ රවුන්ඩ් ස්ටිකර්. මුද්‍රණය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයගොල්ලන්ගේ ආහාර නිෂ්පාදන වලට වගේ මේක පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක්ම මේ විදිහට ලස්සනට ඇසුරුමකට ඔයගොල්ලන්ට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. විවිධ වර්ණ වලින් අරගන්නත් පුළුවන් මේ ලේබල්ස්. ඒ වගේම තමයි අපිට මේකේ පුළුවන්කම තියෙනවා වර්ග දෙකක ප්‍රින්ට් එක පාර ගන්න. ඔයගොල්ලන්ට මේ පේනවා ඇති වම් පැත්තේ තියෙන එකට වඩා දකුණු පැත්තේ තියෙන එක වෙනස්. ඒ වගේ ප්‍රින්ට්ස් ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම තමයි මල්ටි ලයින්ස් ඔයගොල්ලෝ දැකලා ඇති. ඒ කියන්නේ එක කොලයක් දාපු එක නෙමෙයි, ලේබල් කීපයක් තියෙන ඒවා තියෙනවා. ඒ වගේ ඒවත් මේකේ ප්‍රින්ට් කර ගැනීමේ හැකියාව තියෙනවා. සෙටින්ග්ස් වලින් ගන්නට දුන්නයින් පස්සේ මේ වගේ එකපාර ලේබල් 3 වදින ඒවා, එහෙම නැත්නම් 4 වදින ඒවා, අපි කියනවා 2 up, 3 up, 4 up ඒවා ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි කලර් ප්‍රින්ට්ස් ගැනීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ විදිහට. ඒ කියන්නේ රිබන් එක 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 පාටවල් වලින් දාලා ඔයගලන්ට ස්ටිකර් එකේ ප්‍රින්ට් කරගන්නත් පුළුවන් පාට පාටින්. ඉතින් මේ තර්මල් ට්‍රාන්ස්ෆර් ප්‍රින්ටර් එක ඔයගොල්ලන්ගේ විවිධ ව්‍යාපාරවලට භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි එකම ව්‍යාපාරයේ විවිධ ලේබල් මුද්‍රණය කර ගැනීමටත් මේක යොදා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ තර්මල් ට්‍රාන්ස්ෆර් ප්‍රින්ටර් එකේ තර්මල් ට්‍රාන්ස්ෆර් ලේබල් විතරක් නෙමෙයි භාවිතා කරන්න පුළුවන්, ඩිරෙක්ට් ලේබල් භාවිතා කරන්නත් පුළුවන්. ඒ කියන්නේ රිබන්ස් දාන්නේ නැතුව sticker label, direct sticker label print කර ගැනීමේ හැකියාවකුත් මේ ප්‍රින්ටරෙන් තියෙනවා. ඒ කියන්නේ මේක තර්මල් ට්‍රාන්ස්ෆර් ප්‍රින්ටරයක් වගේම ඩිරෙක්ට් ලේබල් ප්‍රින්ටරයකුත් වෙනවා. ඒ වගේම තමයි මේ හොයින් කියන බ්‍රෑන්ඩ් එක අපි EKR Tech Solution කියන ආයතනයෙන් තමයි ගෙන්වා බෙදා හරින්නේ. අපි තමයි එකම ලංකාවේ නියෝජිතය හැටියට එන්නේ මේ කටයුතු කරන්න. ඉතින් අපිට අවුරුදු 10ක ක්ෂේත්‍රයේ පළපුරුද්ද තියෙනවා. අලෙවියෙන් පසු සේවය, ඒ වගේම වසරක වගකීමක් අපි ලබා දෙනවා මේ ප්‍රින්ටර් වලට. ඉතින් අපේ වෙනම ටෙක්නීෂියන්ස්ලා ඉන්නවා ගැටලුවක් ආවොත් මේවා හදන්න. ඒ වගේම තමයි අපේ ගාව ස්පෙයා පාර්ට්ස් තියෙනවා. හදිසියක් වුණොත් මේවා රිපෙයාර් කරලා දෙන්න. ඒ වගේම අපි මේකට ෆ්‍රී ඇප් එකක්, ෆ්‍රී සොෆ්ට්වෙයාර් එකක් දෙනවා. ඒ වගේම අපි මේකට විශේෂ නියෝජිතයෙක්ව වෙනමම පත් කරලා ඉන්නවා. එතකොට ඔයගොල්ලන්ට හම්බ වෙන ගැටලු, එහෙම නැත්නම් මොනවා හරි සෙටප් කරගෙන යාමේදී ඇතිවෙන ගැටලු, එයත් එක්ක කතා කරගෙන ඒක විසඳා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ පැකේජ් එක ගන්න ඔයගොල්ලන්ට අපි ලබා දෙන ෆ්‍රී ඇප් එකයි සොෆ්ට්වෙයාර් එකයි කොයි විදිහටද වැඩ කරන්නේ කියන එක අපේ වෙබ්සයිට් එකේ ලෙසන්ස් වල තර්මල් ට්‍රාන්ස්ෆර් ප්‍රින්ටර් කියන කැටගරි එකේ අපි දාලා තියෙනවා. ඒක බලලා ඉවර වෙලා ඕගොල්ලන්ටම මේක සෙටප් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒක අපෙන් මිලදී ගැනීමේදී ඒකට අදාළ පාස්වර්ඩ් අපි ලබා දෙනවා ඒ වීඩියෝ සියල්ලම බලන්න. ඕගොල්ලෝ බැලුවෙත් ඒ වීඩියෝස් වලින් එක්ස්ට්‍රැක්ට් කරගත්තු වීඩියෝ එකක් තමයි මේ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකෙන්. ඉතින් මේක මිලදී ගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා නම් එහෙමත් නැත්නම් මේක ගැන වැඩිපුර තව තොරතුරු ඕගොල්ලන්ට දැනගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා නම් අපේ ඔය තිරේ දිස්වෙන අංකයට ඇමතුමක් ලබා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ ඔය තියෙන ඇඩ්‍රස් එකට ඇවිල්ලා වුණත් මේ නිෂ්පාදනය බලලා ඒක ක්‍රියා කරවලා ඉවර වෙලා ඕගොල්ලන්ට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා..